සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අදත් රූ සිනමා YouTube channel එකට. අද අපි කතා කරන්නේ 2025 මේ අවුරුද්දේ අලුතින්ම නිකුත් වුණ වක්ටෝ මග්රිබ් 2 කියන ඉන්දුනීසියන් හොරර් මූවී එක ගැන. සුපර්නැචරල් හොරර් මිස්ටරි ත්‍රිලර් කැටගරි යටතට වැටෙන මේ මූවී එක මේ වෙනකොට IMDb ගේ 10න් 6ක් වාර්තා කරගන්න සමත් වෙලා තියෙනවා. ඉතින් සීක්වල් මූවී එකක් විදියට නිර්මාණය වුණු මේ චිත්‍රපටයේ පළවෙනි පාර්ට් එක වක්ටෝ මග්රිබ් කියන මේ නමින්ම 2023 අවුරුද්දේදී නිකුත් වුණා. එදින මේ කියන්නේ මීට අවුරුදු දෙකකටත් කලින් රූ සිනමා අපි මේ channel එක පටන් ගත්ත මුල් කාලයේදී වක්ටෝ මග්රිබ් පළවෙනි මූවී එක අපි ඔයාලට අරගෙන ආවා. ඉතින් ඉස්සර ඉඳන් අපිත් එක්ක ඉඳපු ආදරණීය ඔයාලට මූවී එක ගැන මතකයි නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. නමුත් මේ වතාවේදී පරණ මතකයන් අලුත් කරගන්න ගමන් තවත් සුපිරිම මූවී එකක් දෙවනි පාර්ට් එක විදියට ඇවිත් තියෙනවා. ඉතින් ඉන්දුනීසියන් හොරර් කියපු ගමන් තවත් වැඩි විස්තර ඔයාලට අවශ්‍ය නැහැ. කෙලිම යමු අපි සම්පූර්ණ කතාවට. ඒ වගේම පළවෙනි කොටස බැලුවේ නැහැ කියලා මේක නොබලා ඉන්න එපා. මේ කතාව ඇතුළේදීත් පළවෙනි චිත්‍රපටයේ කොටස් අවශ්‍ය තැන්වලදී පැහැදිලි කරනවා. දිගටම මේ විදියට මූවිස් බලන්න කැමති නම් රූ සිනමා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත්ම වීඩියෝ එක දාපු ගමන් දැනගන්න බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. කතාව ආරම්භයේදීම අපි එන්නේ හවස් වෙලාවක පොද වැස්සකුත් ඇදගෙන වැටෙන ගම්මානයක සිදුවීමකට. මේ වෙලාවේදී බයටපත් වෙලා ඉඳපු ළමෙක් පාර දිගේ දුවගෙන ඇවිත් උදව් කරන්න කියන ගමන් මෙතන තිබුණු වෙල්යායට බහින්නේ පස්සෙන්ම එන කාගෙන් හරි බේරෙන්න හිතාගෙන. ඊළඟට තමයි මේ ළමයා මෙතන තිබුණු බෝක්කුව ඇතුලේ හැංගෙන්නේ. නමුත් වැඩි වෙලාවක් යන්න කලින් සුදු පාට දිග කෙස් තිබුණු වයසක කෙනෙකුගේ රූපයක් මේක ඇතුළට එබිකම් කරනවා. මේක දැකලා තවත් බය වෙන මේ ළමයා මෙතනින් ඇතුළට ගමන් කරනවා. නමුත් එතකොට තමයි උඩින් ආව අතකින් මේ ළමයාව අල්ලගන්නේ. නමුත් මේකත් මගහැරගෙන තවත් ඉස්සරහට මෙයා එනකොට පොළව යටින් මතුවුණු අමනුෂ්‍යයෙක් මේ ළමයාව අල්ලගන්නවා. මෙතනින් කතාවේ අපි සම්බන්ධ වෙන්නේ අයන් වගේම යෝගෝ කියන ළමයි දෙන්න ඉඳපු ගෙදරට. එදින් මේ යෝගෝ එයාගේ නැන්දා වගේම නැන්දාගේ දුව අයන් එක්ක තමයි ජීවත් වෙන්නේ. මේ වෙලාවේදී තමයි යෝගෝ ගෙදරට එන්න පුරුදු වෙලා ඉඳපු පූසාට කැම දෙන්නේ. හැබැයි එතකොටම තමයි අයන් ඇවිත් පූසා වෙලවල කියන්නේ කැම දෙන්න පුරුදු කරගන්න එපා. එතකොට හැමදාම ඒවි කියලා. ඊළඟට තමයි යෝගෝ එදා තිබුණු ෆුට්බෝල් මැච් එකට යන්න සූදානම් වෙන්නේ. ඊළඟට මෙයා අයන්ට කියන්නේ අද මැච් එකට ඩීමෝත් එනවා. ඔයත් ආවොතින් එයා සතුටු වෙවි කියලා. මොකද යෝගෝගේ යාළුවා වුණු ඩීමෝ කියන කොල්ලා අයන්ව යාළු කරගන්න try කරනවා. නමුත් ඉතින් අයන්ට නම් කොහෙත්ම ඒ ගැන ගාණක් නැහැ. ඊළඟට යෝගෝගේ යාළුව කණ්ඩායමත් එක්ක මෙයාලා යන වාහනේ ආවහම මේකට නැගපු යෝගෝ යාළුවන් එක මැච් එකට පිටත් වෙලා යනවා. මේ විදිහට ගිහින් ටික වෙලාවකට පස්සේ තමයි නැන්ද දකින්නේ යෝගෝ වතුර බෝතලේ දාලා ගිහින් කියලා. ඒකත් එක්කම මෙයා අයන්ට කියන්නේ ඔයා ගිහින් යෝගෝට වතුර බෝතලේ දෙන්න. මොකද එයාව බලා ගන්නත් කවුරුත් නැති නිසා ඔයාවත් ගිහින් ආවනම් හොඳයි කියලා. නමුත් ඉතින් අයන් මේකට අකමැති වෙනකොට අම්මා කියන්නේ ඒ වෙනුවෙන් මං ඔයාට ගෙවීමක් කරන්නම් කියලා. එතකොට තමයි තිබුණු වැඩත් අමතක කරන අයන් එක පයින්ම මේකට කැමති වෙන්නේ. මේ අතරදී ෆුට්බෝල් මැච් එකත් පටන් අරන් තරඟේ ඉස්සරහට යනවා. නමුත් ඉතින් මේ වෙලාවේදී යෝගෝගේ කණ්ඩායම ඉන්නේ ප්‍රතිවාදී කණ්ඩායමට සාපේක්ෂව ගොඩක් පිටිපස්සෙන්. මේ අතරදී තමයි අයන් ඇවිත් වතුර බෝතලය යෝගෝට දෙන්න. ඊළඟට මෙයාට කියන්නේ අම්මා මට බල කරපු නිසායි මං අරගෙන ආවේ. මට දැන් ආයෙමත් බස් එකේ යන්න සල්ලි වේදන් වෙනවා. මැච් එක ඉවර වෙලා ඔයාලා යනකොට ඒ වාහනේම මාවත් එක්කගෙන යන්න කියලා. එදින් අතිරේක ක්‍රීඩකයෙක් විදියට මැච් එකේ ඉඳපු යෝගොත් මේකට කැමති වෙනකොට ඔය අතර අපිට පෙන්වන්නේ ඩීමෝව. එදින් මැච් එක බලන ක්‍රෂ් එක ඇවිත් ඉන්නවා දැක්කහම අහක බලාගෙන ගිහපු ඩීමෝ ඇදගෙන වැටිලා ඉන්ජර්ඩ් වෙනවා. මේ වෙලාවේදී ඩීමෝගේ කකුල හිතුවට වඩා අමාරු වෙනකොට කොච්ට සිද්ධ වෙනවා තවත් කෙනෙක්ව ඇතුළට යවන්න. ඔය වෙලාවේදී මෙයා තෝරගන්නේ අපේ කතානායකයා වුණු යෝගෝව. මේ අතරදී කකුලත් අමාරු වෙලා අයමත් බෙන්ච් එකට ආව ඩීමෝ අයන් ගාවින්ම වාඩි වෙන්නේ. මොකද මැච් එකට වඩා ඩීමෝට වැදගත් අයන්ව යාළු කරගන්න එක. නමුත් ඉතින් අයන් නම් මෙයාව තඹ සතේකට ගණන් ගන්නේ නැහැ. මේ අතරදී තමයි මැච් එක ටිකක් උණුසුම් වෙන්නේ. මොකද යෝගෝ මේ වෙලාවේදී තනියම බෝලේ අරගෙන යන්නේ. ටීම් එකේ අනිත් මෙම්බර්ස්ලාටවත් පාස් කරන්නේ නැතුව. මොකද යෝගෝ උත්සාහ කරන්නේ තනියම ගෝල් එකක් ගන්න. නමුත් ඉතින් වැඩේ අන්තිම මොහොතේ අවුල් ගිහිල්ලා එයාලට ලැබුණු chance එකත් නැති වෙලා යනවා. එතනින් පස්සේ තමයි මෙලා මැච් එකත් පරාද වෙන්නේ. මේ වෙලාවේදී තමයි ටීම් එකේ කැප්ටන් ඇඩ්නස් ඇවිත් යෝගෝව තල්ලු කරලා කියන්නේ තමුන් නිසා තමයි අපිට මැච් එක පරාද වෙන්න වුනේ කියලා. නමුත් ඉතින් මේක පිළිගන්නේ නැති යෝගෝ ඇතුළු අතිරේක කණ්ඩායම ඇඩ්නස්ට කියන්නේ එයාගේ වැරද්දක් නැහැ කියලා. ඔය දෙත් එක්කම තමයි ටීම් එකේ ඉතුරු සෙට් එකත් ඇඩ්නස්ගේ පැත්තට එකතු වෙනකොට මේ දෙකොල්ල අතර රණ්ඩුවක් ඇති වෙන්නේ. මේ වෙලාවේදී අවස්ථාවෙන් ප්‍රයෝජනෙ ගනිපු ඩීමෝ අයන්ට කතා කරලා ඔයා මං ඉන්නකම් ආරක්ෂිතයි කියනවා. හැබැයි එතකොටම තමයි ඔලුවට ෆුට්බෝල් පාරක් වැදිලා ඩීමෝ බිම ඇදගෙන වැටෙන්නේ. මේ වෙලාවේදී කෝච් ටීම් එක මැදිහත් වෙලා මෙයාලගේ රණ්ඩුව නවත්තනවා. එතනින් පස්සේ හවස ප්‍රැක්ටිස් ඉවර වෙලා මේ දෙකොල්ලම ගෙදර යන්න සෝදානම් වෙනවා. එදින් හවස් වෙච්ච නිසා අපි යාඥා කරලාම ගෙදර යමුද කියලා ඩ්‍රයිවර් ඇහුවත් මෙතන ඉඳපු එන්ඩ්‍රෝ කියන්නේ පල්ලියට ගියොතින් මට අරුන් එක්ක ආයෙමත් ගහ ගන්න ඕන වෙනවා. ඒක නිසා දැන් අපි ගෙදර යමු කියලා. නමුත් ඉතින් අපි මුලින් යාඥා කරලා යන එක තමයි හොඳම දේ කියලා යෝගෝ කියනකොට එන්ඩ්‍රෝ කියන්නේ අපි ඉක්මනටම ගමට යමු ගිහින් යාඥා කරමු කියලා. මේ වෙලාවේදී තමයි අයන් නැවිත් දැන් මටත් ගොඩක් පරකුයි කියනකොට මේ කණ්ඩායම ආපහු එන්න පිටත් වෙන්නේ. මේ අතරදී අපිට පෙන්වන්නේ මාකට් එකේ ඉඳපු තරුණයෙක්ව. ඉතින් මේ ඉන්නේ වෙන කවුරුත් නෙමේ ආදී. මෙයා පළවෙනි කොටසෙත් අපිට හම්බ වුණා. ඔයාලට මතක ඇති. ඉතින් අන්න එතනදී සමන්ගේ හොඳම යාළුවා වුණු ආදී තමයි දැන් මේ විදියට තරුණයෙක් බවට පත් වෙලා ඉන්නේ.
මේ වෙලාවේදී එළියට ඇවිත් අහස දිහා බලන ආදි දකින්නේ මුළු අහසම රතු පාටට හැරිලා තියෙන විදිය. ඔය දෙත් එක්කම මෙයාගේ හිත කලබල වෙන්නේ. මොකද මේ වගේම අහසක් තිබුණු මීට කලින් කාලයකදී සිද්ධ වුණු දේ කොහෙත්ම හොඳ දෙයක් නොවන නිසා. මේ අතර වාරේදී ජෝගෝ ඇතුළු යාළුවෝ කණ්ඩායම තාමත් ගමට එන ගමන් ඉන්නේ. මෙතනදී තමයි එන්රෝ කියන්නේ මට ඇඩ්වාන්ස්ගේ කකුල් දෙක කඩලා දාන තරම් කේන්ති. හෙට ප්‍රැක්ටිස් ගියාට පස්සේ මං එයාට හොඳ වැඩක් කරනවා කියලා. මේ අතරේදී ඉස්සරහින් වාඩි වෙලා ඉඳපු අයන් ඩ්‍රයිවර්ත් එක්ක කතා කරන ගමන් ඉස්සරහට එනවා. නමුත් ඔන්න එතකොට තමයි නොහිතපු විදියට එකපාරටම පාර හරහා ගමන් කරපු ළමෙක් වාහනේ වැදිලා ඇක්සිඩන්ට් වෙන්නේ. මේ වෙච්ච දේත් එක්කම කලබල වෙන ඩ්‍රයිවර් එළියට බැහැලා මෙයාව පරීක්ෂා කරනකොට ළමයි ටිකත් එළියට එනවා. කමර්දින් ඇක්සිඩන්ට් වුණු ළමයා එතනම සද්ද නැතුව ඉන්නකොට පරීක්ෂා කරපු ඩ්‍රයිවර් කියන්නේ මෙයා මැරිලා කියලා. මේ වෙච්ච දේත් එක්කම බය වුණු අයන් ආයමත් වාහනේ ඇතුළට නගිනකොට ඩ්‍රයිවර් වගේම ළමයි ටිකත් අසරණ වෙන්න දැන් මොකද කරන්න කියලා හිතා ගන්න බැරුව. ඊළඟට තමයි ළමයි ටික එකතු වෙලා කෙසෙල් කොළ අරගෙන ඇවිත් මල සිරුර වහන්නේ. මොකද මල සිරුරක් එළියට නිරාවරණය නොවෙන්න වග බලා ගන්න එක මෙයාලගේ සිරිතක්. ඊළඟට තමයි ඩ්‍රයිවර් පොලිසියට කෝල් එකක් දීලා මේ වෙච්ච සිදුවීම කියන්නේ. මේ වෙලාවේදී තමයි වාහනේ ඇතුලේ ඉඳපු අයන් දකින්නේ කැලෑව පැත්තෙන් තුවාල වෙලා ඉඳපු ළමෙක් එයාට කතා කරන විදිය. මෙතනින් ටික වෙලාවක් ගත වෙලා ජෝගෝ අයන් ගැන බලන්න ආවහම මෙයා වාහනේ ඇතුලේ නැහැ. ඊළඟට ජෝගෝ යාළුවෝ ටිකටත් කතා කරනකොට මෙලා දකින්නේ මෙතනින් කැලෑව ඇතුලට වැටිලා තියෙන පුංචි අඩිපාරක්. ඒකත් එක්කම අපිට පෙන්වන්නේ අයන් මේ අඩිපාරේ ළමයාගේ පිටිපස්සෙන් දිගටම කැලෑව ඇතුලට යනවා කියලා. පේන විදියට අයන් මොකක් හරි දෙයකට වශී වෙලා ඉන්නේ. මේ විදියට අයන් කැලෑව ඇතුළටම ආවහම ඉස්සරහින් ගිය ළමයාව හොයාගන්න බැරි වෙනවා. ඒකත් එක්කම අපිට පෙන්වන්නේ මෙයාගේ පිටිපස්සෙන් ඇවිත් ඉන්න අමනුෂ්‍යාත්මයා. එදින් මේ අපිට පළවෙනි කොටසේදීත් හම්බ වුණු ජින් කියන යක්ෂාත්මයම තමයි. ඒ වගේම ළමයින්ගේ ආත්ම ආහාරයක් කරගෙන තමයි මේ යක්ෂාත්මය ජීවත් වෙන්නේ. මෙතනදී අයන්ට හැරෙන්නවත් වෙලාවක් නොතියන මේ යක්ෂාත්මය මෙයාට පොසෙස් වෙනවා. මේ දෙත් එක්කම අයන් වේදනාවෙන් කෑ ගැහුවත් මෙයාගේ කටහඬ පිට වෙන්නේ නැහැ. මේ අතරදී තමයි ඇක්සිඩන්ට් එක පැත්තකින් තියපු ජෝගෝ ඇතුළු යාළුවෝ කණ්ඩායම කැලෑවට ඇතුල් වෙන්නේ අයන්ව හොයාගෙන. මේ විදියට කැලෑව ඇතුළටම ආවත් අයන් ගැන කිසිම හොඩුවාවක් නැහැ. මේ වෙලාවේදී මෙයාලා අයන් යක්ෂාත්මයට හොවුණු එලිමහන් තැනටත් ආවහම එන්ඩ්‍රෝ හැමෝටම කතා කරලා කියන්නේ මේ විදියට ගිහින් අයන්ව හොයාගන්න ගොඩ වෙලාවක් යාවි. එයා මේ ළඟපාතම කොහේ හරි ඇති අපි බෙදිලා යමු කියලා. ඊළඟට තමයි බෙදුණු කණ්ඩායම එක එක පැතිවලට ගමන් කරන්නේ. මේ අතරදී ටික දුරක් ගමන් කරපු එන්ඩ්‍රෝ එක තැනක හදිසියෙම නතර වෙන්නේ. ගොඩක් වයසක වැහැරුණු කෙනෙක් එයාගේ ඉස්සරහා ඉන්නවා දැකලා. මේ දෙත් එක්කම අනිත් පැත්තෙන් කැලෑව පුරා අයන්ව හොයපු ජෝගෝට ගහක් මුල බිම වාඩි වෙලා ඉඳපු අයන්ව හම්බ වෙනවා. ඒකත් එක්කම කැලෑව ඇතුලෙන් ඇහුණු ශබ්දයක් නිසා ඒ පැත්ත බලපු ජෝගෝ අයමත් අයන් ඉන්න දිහා බලනකොට අයන් ඉඳපු තැනින් අතුරුදහන්. මේකෙන් හොඳටම බය වෙන ජෝගෝට පිටිපස්සෙන් කෝටුවක් පෑගෙන ශබ්දයක් ඇහෙනකොට මෙයා හැරිලා බලනවා. එතකොට තමයි ජෝගෝ දකින්නේ අක්කා අයන් එයාට ගහන්න ලොකු ගලගොත් උස්සගෙන ඉන්න විදිය. මේක දකින ජෝගෝට මොකොත් හිතාගන්න බැරි වෙනකොට හොඳ වෙලාවට තමයි මේලව හොයාගෙන ආව වාහනේ ඩ්‍රයිවර් මෙතනට එන්නේ. ඒකත් එක්කම අයන් සිහි නැතුව වැටෙනකොට මේලා අයන් වරගෙන කැලෑවෙන් එළියට එනවා. මේ වෙනකොටත් සිද්ධ වුණු අනතුරත් එක්කම වටපිටාවේ මිනිස්සු වගේම පොලිසියත් මෙතනට ඇවිත් ඊළඟට මේලට සිද්ධ වෙන්නේ තවත් නොහිතපු දෙයක්. මොකද ජෝගෝත් එක්කම අයන්ව හොයාගෙන තවත් ළමයි 6 දෙනෙක් කැලෑව ඇතුළට ගියා. නමුත් මේ කවුරුවත් ආයමත් ආපහු ඇවිත් නැහැ. ඉතින් තවත් වෙලා ගත වුණත් මේලා ගැන කිසිම ආරංචියක් නැති වෙනකොට ඊළඟට ගමේ අය එකතු වෙලා මේලව හොයන්න කැලේට පිටත් වෙනවා. මේ අතරේදී ජෝගෝට වගේම අයන්ට ආරක්ෂිතව ගෙදර එන්නත් පුළුවන් වෙනවා. කමර්දෙන් ගෙදර ආවට පස්සෙත් අයන් කාටවත්ම කතා කරන්නේ නැහැ. බලාගත්තුවත බලාගෙන ඉන්නේ. ඔය වෙලාවේදී අම්මත් මෙයාට විවේක ගන්න දීලා මෙතනින් යන්න යනවා. නමුත් ඉතින් ජෝගෝ දිගින් දිගටම අයන් දිහා බලාගෙන ඉන්නේ. කැලෑවේදී ඇත්තටම අක්කට සිද්ධ වුණේ මොකක්ද කියලා හිතා ගන්න බැරුව. මේ අතර වාරේදී තමයි අනතුරක් සිද්ධ වෙලා ළමයි අතුරුදහන් වුණු තැනට ආදිත් එන්නේ. ඔතනදී තමයි මෙතන ඉඳපු අයගෙන් ආදිට මේ සම්පූර්ණ විස්තරය දැනගන්න ලැබෙන්නේ. එතෙන් ළමයි 8 දෙනෙකුගේ කණ්ඩායමක් ඇවිත් තිබුණත් ආපහු ගෙදර ගිහින් තියෙන්නේ ළමයි දෙන්නයි කියලා මෙයාලා කියනකොට ආදි ගොඩක් කලබල වෙනවා. ඊළඟට තමයි ආදි බලන්නේ ඇක්සිඩන්ට් වෙලා නැති වුණු ළමයාගේ මල සිරුර දිහා. ඒකත් එක්කම දෙයක් මතක් වුණු ආදි අයමත් වාහනේට ඇවිත් බලන්නේ මේ විදියට මරණයටපත් වුණු මේ ළමයාගේ ෆොටෝ එකක් දිහා. මොකද මේ ළමයා කාලයක් තිස්සේ අතුරුදහන් වෙලා ඉඳලා තියෙන්නේ. ඒ වගේම ආදි මෙයාව හැමතැනම හොයලා තියෙනවා. එතෙන් මේ ළමයාගේ අම්මගේ තාත්තගෙනු දැනගන්න ලැබුණු විදියට මේ ළමයා අතුරුදහන් වෙලා තියෙන්නේ විල ගාව හවස සෙල්ලම් කරමින් ඉන්නකොට. මේ අතීතයත් එක්කම වර්තමානයට ආව ආදිට කෝල් එකක් එන්නේ ආයුගෙන්. ඔයාලට මතක ඇති පළවෙනි කොටසේදී ආදිත් මේ යක්ෂයාටම බිලිවෙන්න ගිය වෙලාවේදී මෙයාව බේරගත්තේ එයාගේ හොඳම යාළුවා වුණු මේ ආයු විසින්. මේ වෙලාවේදී ආදි ආයුට කියන්නේ මං දැන් ටිකෙන් ටික කිට්ටු වෙනවා ඉක්මනටම මේක ඉවරයක් කරන්න පුළුවන් වේවි කියලා. එතකොට තමයි ආයු කියන්නේ දැන් අවුරුදු ගාණක් තිස්සේ ඔය අවක පස්සෙන් පන්නනවා. දැන්වත් ඔය දේවල් අමතක කරලා අතහැරලා ගෙදර ගිහින් විවේක ගන්න කියලා.
නමුත් එතකොටත් ආදි කියන්නේ මට මං ගැන බලාගන්න පුළුවන් ඔයා මං ගැන කරදර නොවී ඉන්න කියලා. ඊළඟට තමයි ආයු පරණ පොතක් පෙරලන බලන්නේ ඉස්කෝලේ කාලේ එයා ආදිත් එක්ක ගනිපු ෆොටෝ එකක්. මෙතනින් පස්සේ අපි එන්නේ පහුවෙනිදා උදේට. ඔතනදී ජෝගෝ ගමේ යාළුවෝ ටිකත් එක්කම ෆුට්බෝල් සෙල්ලම් කරනවා. මේ වෙලාවේදී ගෝල් එකක් ගහපු යෝගෝ සතුට සමරන්න හදනකොට මෙයා දකින්නේ ටීම් එකේ හැමෝම අනිත් පැත්ත බලන් ඉන්න විදිය. ඊළඟට එකපාරටම මෙයාගේ දිහාවට හැරෙනකොට මේකෙන් හොඳටම බයවනි යෝගෝ මහ රාත්‍රියේම නිින්දෙන් අවදි වෙනවා. එයා දැක්කේ හීනයක් කියලා තේරුම් ගනිපු යෝගෝ මෙතනදී වතුර ටිකක් බොන්න කුස්සියට එනවා. මේ විදියට ආව යෝගෝ වතුර බොනකොට තමයි මෙයාට ඇහෙන්නේ එළිය පැත්තෙන් පෝසෙක් පොර කන ශබ්දයක්. ඊළඟට යෝගෝ මේ ශබ්දේ මොකක්ද කියලා බලන්න කුස්සිය පිටිපස්සට එපිකම් කරනවා. ඒකත් එක්කම යෝගෝ දකින්නේ ගොඩක් බෙහෙසුණු බියකරු දෙයක්. මොකද අක්කා අයන් මේ වෙලාවේදී එළගේ ගෙදරට එන්න පුරුදු වෙලා ඉඳපු පූසව අල්ලගෙන මේ සතාව පිහියකින් කපලා ඝාතනය කරනවා. ඊළඟට මේ පෝස් මලසිරුරට අරගෙන නැගිටපු අයන් එකපාරම යෝගෝ දිහා බලනකොට මේකෙන් බයවුණු යෝගෝ කුස්සිය ඇතුළට ඇදගෙන වැටෙනවා. ඊළඟට අයමත් එළියෙන් සද්දයක් නැති වෙනකොට යෝගෝ එබිලා බලනවා. නමුත් ඉතින් අයන්වත් පෝසගේ මලසිරුරවත් එතන නැහැ. ඊළඟට අයමත් ආව යෝගෝ මේ දොරත් වහලා ආපහු හැරෙනවා. අන්න එතකොට තමයි අයන් පිහියත් අතේ තියාගෙන ගෙදර ඇතුළේ ඉඳගෙන මෙයා දිහා බලාගෙන ඉන්නේ. මේ වෙලාවේදී එකපාරම ලයිට් ඔෆ් වෙනකොට අයන් පිහියත් උස්සගෙන යෝගෝව මරන්න දුවගෙන එනවා. එතකොට යෝගෝ කෑ ගහපු සද්දෙට නැන්ද ඇවිත් බලන්නේ මේ මොකද කියලා. එතකොට තමයි බිම වැටිලා බයෙන් කෑ ගහමින් ඉඳපු යෝගෝ යථා තත්වයටපත් වෙන්නේ. ඊළඟට යෝගෝ කෙලිම ඇවිත් බලන්නේ අක්කාගේ කාමරය දිහා. මේ වෙනකොටත් කිසිම ප්‍රශ්නයක් නැතුව අයන් ඇඳේ හොඳටම නිදි. ඊළඟට යෝගෝ මේ කාමරේ දොර වහලා ගියාට පස්සේ තමයි අපිට පෙන්වන්නේ අයන්ගේ අත්වල ලේ ගෑවිලා තියෙන විදිය. මෙතනින් පස්සේ පහුවෙනිදා උදෙත් උදා වෙනවා. ඊළඟට තමයි යෝගෝ ඉස්කෝලේ යන්න ඇඳුමත් ඇඳගෙන කෑම කන්න එන්නේ. නමුත් මේ වෙලාවේදී අයන් එයාගේ දිහා බලන් ඉඳපු විදිය දැක්කහම මේකෙන් බය වෙන යෝගෝ මෙයාට සමා වෙන්න කියනවා. නමුත් කලින් දවසේ රෑ සිද්ධ වෙච්ච දේ මතක් වෙනකොට යෝගෝට නොදැනීම එයාගේ මුත්‍රා පිට වෙනවා. ඒකත් එක්කම නැන්ද මේ මොකද අහනකොට තමයි යෝගෝ මෙතනින් පැනලා දුවන්නේ. මේ අතරදී තමයි අතුරුදහන් වුණු ළමයි 6 දෙනාව හොයාගෙන දෙවෙනි දවසටත් මෙහෙයුම ක්‍රියාත්මක වෙන්නේ. මේ වෙලාවේදී තමයි ගමේ ආරක්ෂකයෙක් විදියට වැඩ කරන කාරල් ළමයි හොයන මෙහෙයුමට ඇවිත් ඉඳපු දෙන්නෙක්ට කතා කරලා කියන්නේ අවුරුදු ගානකට කලින් මීට අල්ලපු ගම චටි ජාජර් වල මේ වගේම ළමයි අතුරුදහන් වෙන සිද්ධියක් වුණා කියලා. එතකොට ගමේ ප්‍රධානිය වුණේ මගේ තාත්තා කේමෙන් කාරල් මෙතනදී කියන්නේ එදා ගමේ වුණු ඒ සිද්ධිය අద్భుත දෙයකට සම්බන්ධකමක් තිබුණා. මට පේන විදියට මේකත් දැන් ඒ වගේම එකක් කියලා. මේ අතර වාරයේදී තමයි යෝගෝ ඉස්කෝලේට එන්නේ. නමුත් ඉතින් හැම යාළුවෙක්ම වගේ මේ අධ්‍යා බලන්නේ අමුතු විදියට. මොකද යෝගෝ මේ විදියට ඉස්කෝලේට ආවත් මෙයත් එක්ක ඉඳපු අනිත් යාළුවා 6 දෙනා මේ වෙනකොටත් කිසිම හොඩුවාවක් නැති වෙන්නම අතුරුදහන්. යෝගෝ ඊළඟට ළමයි අතරින් දුවගෙන ඇවිත් පන්තියට යන්න හදනකොට තමයි ඇඩ්නාස් ඇතුළු කණ්ඩායම ඇවිත් මෙයාව නවත්ත ගන්නේ. මේ වෙලාවේදී තමයි ඇඩ්නාස් කේන්තියම යෝගෝගෙන් අහන්නේ අපි ඊයේ මැච් එකත් පරාදයි. තව ඉස්සරහට මැච් ගොඩක් තියෙනවා. ඔයා හිතා මතාම අපේ ටීම් එක වටන්න නේද අපිට මෙහෙම කරන්න කියලා. නමුත් ඉතින් යෝගෝ මොකුත්ම නොකියනකොට ඇඩ්නාස් මෙයාගෙන් අහන්නේ එන්ඩ්‍රු ඇතුළු අනිත් අය කොහෙද ඉන්නේ කියලා. එතකොට තමයි මේ පැත්තට ආව අයන් මෙයාලට කියන්නේ එයාලා ඉන්නවා අද හවස් වෙනකොට එයාලා ඒවි කියලා. එතෙන් අයන්ගේ මේ අස්වාභාවික හැසිරීම නිසා යෝගෝ තමයි හැමෝටම වඩා බය වෙලා ඉන්නේ. මෙතනින් අපි සම්බන්ධ වෙන්නේ කැලෑවේ සිද්ධ වෙන සෝදිසි මෙහෙයුමට. ඔතනදී කැරොල් ඇතුළු අනිත් දෙන්න දිගටම කතා කරමින් ඉස්සරහට එන්නේ. අద్భుත දේවල් සිද්ධ වෙන්නේ නැහැ. මේ ළමයි ටික කොහේ හරි ගෙදරකට වෙලා ගේම් ගහනවා ඇති කියලා. නමුත් මේ කියනකොටම මෙයාලට හම්බ වෙන්නේ ඉස්සරහින් තිබුණු මලසිරුරක්. එදින් මේක මිනිසෙකුගේ නන් නෙමෙයි පේන විදියට පූසෙකුගේ මලසිරුරක්. ඒකත් එක්කම මෙයාලා කෑ ගහනකොට අනිත් කණ්ඩායමත් මෙතනට එකතු වෙනවා. ඔතනදී තමයි මෙයාලට හම්බ වෙන්නේ පූස් මලසිරුරු එකක් දෙකක් නෙමෙයි. මේ වෙනකොටත් දි รา පත් වෙමින් තිබුණු පූසන්ගේ මලසිරුරු විශාල ප්‍රමාණයක්. මෙතනින් අපි ආයමත් එන්නේ ඉස්කෝලේට. මේ වෙලාවේදී ක්ලාස් ටීචර් ළමයින්ට කියන්නේ අතුරුදහන් වෙච්ච අය වෙනුවෙන් අපි යාඥා කරමු. එයාලට ආයමත් අපි අතර මේගෙන ගන්න ලැබෙන්න කියලා. මේ දෙත් එක්කම හැමෝම ඇස්පියන් යාඥා කරනකොට අමුත්තක් දැනුණු යෝගෝ හැරිලා බලනකොට මෙයා දකින්නේ අයනුත් ඇවිත් මේ පන්තියම වාඩි වෙලා අය දිහා බලාගෙන ඉන්න විදිය. මේකෙන් බය වෙන යෝගෝ S2 පියාගෙනම ඉන්නවා. එතනින් අපි එන්නේ ඉස්කෝලේ වොෂ්රූම් එකට. ඒ වගේ මැඩ්ඩාස් මෙතනට එන්නේ මූණ හොද ගන්න. මේ විදියට ඇවිත් මූණත් හොදගෙන කණ්ණාඩියෙන් මූණ බලනකොට තමයි ඇඩ්නාස් දකින්නේ මේකෙන් පෙනුණු අර මනුෂ්‍ය රූපය ඔය දෙත් එක්කම හැරිලා බැලුවත් මේක එතර නැහැ. ඊළඟට ඇඩ්නාස් ආයමත් මූණ හොද ගන්නකොට තමයි එකපාරටම කවුරු හරි කෙනෙක් මෙතනට ඇතුළු වෙලා টয়ලට් එකක් ඇතුළට ගිහින් දොර වහගන්නේ. ඊළඟට මේ කෙනා ඇතුලෙන් මුමුණන ශබ්දය අහන් ඉඳපු ඇඩ්නාස්ට තේරුම් යනවා මේ ඉන්නේ වෙන කවුරුත් නෙමේ අයන් කියලා. එතකොට ඇඩ්නාස් මෙයාගෙන් අහන්නේ පිරිමි টয়ලට් එකක ඔයා මොකද කරන්න කියලා. මේ දෙත් එක්කම තමයි අපි සෙල්ලම් කරමු කියන අයන් ඊළඟට එකපාරටම টয়ලට් එකෙන් එළියට එන්නේ. පිහියකුත් අතට අරගෙන වියරුවෙන් කෑ ගහන ගමන් අයන් මේ විදියට මෙයාගේ ඇඟට කඩා පනිනකොටම තමයි මෙතනම টয়ලට් එක ඇතුළේ ඉඳපු ඩිවෝ එළියට එන්නේ. ඉතින් ඇඩ්නාස් මොකද වුනේ කියලා මෙයා අහනකොට මෙතන කවුරුවත්ම පේන්නේ නැහැ. එතනින් පස්සේ ඉස්කෝලේ ඉවර වුණාම යෝගෝ අයන්ගේ පස්සෙන් යන්නේ මෙයා මොකද කරන්න කියලා බලන්න. ඔය වෙලාවෙදි තමයි ඇඩ්නාස් වගේම ඩිවෝ ඇවිත් යෝගෝව හම්බ වෙලා කියන්නේ ඔයත් එක්ක කතා කරන්න ඕන කියලා.
මේ අතර වාරයේදී තමයි මාකට් එකේ ඉඳපු ආදී ගමේ අයගේ WhatsApp group එකේ තිබුණු messages බලන්න මේ වලින් කියන විදියට එයාලට කැලෑව ඇතුලේ තිබිලා පෝසන්ගේ මල සිරුරට විශාල ප්‍රමාණයක් හම්බ වෙලා ඒ වගේම මීට අවුරුදු ගානකට කලින් අල්ලපු ගමෙත් මේ විදියටම කුකුලන්ගේ වගේම පෝසන්ගේ මල සිරුර හම්බ වෙලා තියෙනවා. මේ අතරදී තමයි ඩිවෝ ජෝගෝ වගේ මැඩ්නස්ට කියන්නේ අල්ලපු ගමේ මීට අවුරුදු 20කට කලින් සිද්ධ වෙච්ච දෙයක් මං අහලා තියෙනවා. මොකද මගේ සීයා ඒ කතාව මට කිව්වා කියලා. එයා කියපු විදියට ජටිජාජර් ගමෙන් දවසක් හවසක ළමයි කිහිප දෙනෙක් අතුරුදහන් වෙලා තියෙනවා. ඒ විදියට නැතිවුණු ළමයි අතරින් හම්බවුණු කෙනෙක් ගෙදරක කුකුල් කොටුවක සතු ටිකක් මරලා පස්සේ බෙල්ල බැල දාගෙන සේදිවි නසාගෙන කියලා. නමුත් ඉතින් මම නම් ওই දේවල් විශ්වාස කරන්නේ නැහැ කියමින් ඇඩ්නස් ඉස්සරහට යනකොට තමයි වටපිටාව ඉඳපු මිනිස්සු කලබලෙන් දුවගෙන යන්නේ මල සිරුරක් තියෙනවා කියමින් ඊළඟට යාළුව ටිකත් මෙතනට ඇවිත් බලනකොට මෙයාලා දකින්නේ භයානක විදියට මරලා දාපු කුකුලන්ගේ මල සිරුරු දෙකක් මෙතන තියෙනවා කියලා. ඔය වෙලාවෙදි තමයි මෙතන ඉඳපු වයසක ගැහණු කෙනෙක් කියන්නේ ජටිජාජර් වල සිද්ධ වුණෙත් මේ වගේම දෙයක් කියලා. එදින් මොකක්ද වුණේ කියලා තවත් කෙනෙක් අහනකොට තමයි මේ ආච්චි කියන්නේ මෙතන ඉන්න ආරක්ෂක නිලධාරියාගෙන් අහන්න. මොකද එතකොට මෙයාගේ තාත්තා තමයි මේ ප්‍රශ්නේ විසඳුවේ කියලා. නමුත් ඉතින් මේක ගැන මොකොත් කියන්නත් කලින් කැරොල් මෙතනින් පැනලා දුපල ගිහින් වොමිට් කරනවා. මේ වෙලාවෙදි මෙතන මිනිස්සු වට වෙලා ඉන්නව දැකපු ආදිත් නතර වෙනවා. ඊළඟට මේ සිද්ධිය දැකපු ජෝගුට මතක් වෙන්නේ එදර අයනුත් පෝසෙක්ව මේ විදියටම මරලා දැම්ම නේද කියලා. මේ දෙත් එක්කම හිතට ඇතිවුණු සැකය නිසා ජෝගෝ ඉක්මනටම ගෙදර දුවගෙන එනවා. ඇවිත් බලන්නේ අක්කාගේ කාමරය දිහා. නමුත් එතකොටත් අයන් ඉන්නේ තද නින්දක. ඊළඟට තමයි ජෝගෝ ඇවිත් පුටුවෙන් වාඩි වෙන්නේ. මෙතනදි මහන්සිය නිසාම ජෝගෝට නින්දක් යනවා. නමුත් ටික වෙලාවකින් ඇවිත් අයන් කතා කරනකොට තමයි ජෝගෝ බය වෙලා ඇහැරෙන්නේ. මේ වෙලාවෙදි නැන්ද ඇවිත් ජෝගෝට කියන්නේ රියාස් මාමත් එක්ක ගිහින් කැම ටික වත්තේ වැඩ කරන අයට දෙන්න කියලා. මේ දෙත් එක්කම අයන් කෑම පාර්සල් ටික ජෝගෝට දෙනකොට ඊළඟට ඇඳුමත් මාරු කරගෙන සෝදානම් වුණු ජෝගෝ එළියට එන්න හදනවා. ඔය වෙලාවෙදි තමයි අයන් මෙයාට කතා කරමින් කියන්නේ මතක ඇතුව හවස් වෙන්න කලින් ආපහු එන්න කියලා. එතනින් පස්සේ එළියට ආව ජෝගෝ නැන්දරත් කියලා රියාස් එක පිටත් වෙනවා. නමුත් එතකොටම තමයි මෙයා දකින්නේ ගමේ අය එයාලගේ ළමයින්ව ඉක්මනට ගෙවල් ඇතුළට ගන්න විදිය. ඒ වගේම මුළු ගමම කලබල වෙලා ජනෙල් දොරවල් වහලා දාන විදිය. මොකද මේ වෙනකොටත් ජටිජාජර් වල වුණු සිදුවීම ගැන ගම පුරාම පැතිරිලා ඒකත් එක්කම තමයි හැම කෙනෙක්ම තමයින්ගේ ළමයින්ව ගෙවල් ඇතුළට අරගෙන ආරක්ෂා කරගන්නේ. මේ අතරදී කලබලෙන් ගෙදර ඉඳපු ඇඩ්නස් යාළුවා ටකස්ට කෝල් එකක් දීලා කියන්නේ අයන් ඉස්කෝලේදී කියපු විදියට එන්ඩ්‍රෝ ඇතුළු කණ්ඩායම හවස් වෙද්දී ඒ විද කියලා. ඉතින් මමත් ඒ ගැන හිතලා තමයි යාඥා කරන්නේ එලා කරදරයක් නැතුව ආයෙමත් එන්නම ඕන කියලා. ඊළඟට ටකස් කෝල් එක තියෙනකොට ගෙදර දොරට කවුරු හරි කෙනෙක් තට්ටු කරනවා. ඇවිත් බලනකොට කවුරුවත්ම නැහැ. නමුත් ඊළඟට ටකස් දොරත් වහලා ආයෙමත් ගේ ඇතුළට එනකොට අපිට පෙන්වන්නේ ජනෙල් වලින් එන්ඩ්‍රෝ ඇතුළු මෙයාලගේ අතුරුදහන් වුණු යාළුවෝ කණ්ඩායම මෙහාට ඇවිත් ඉන්න විදිය. ඊළඟට කුස්සියට ආව ටකස් දකින්නේ ගේ ඇතුළට ඇවිත් ඉඳපු එන්ඩ්‍රෝව මෙයා ආපස්සට හැරිලා බලනකොට ටකස් හොඳටම බය වෙනවා. ඊළඟට මෙතනින් දුවන්න ආපස්සට හැරුණත් ඒ වෙනකොටත් පිටිපස්සෙන් ඉඳපු ඉතුරු යාළුවෝ පස් දෙනා මෙයාව අල්ලගන්නවා. මෙතනින් පස්සේ අපිට පෙන්වන්නේ ඇඩ්නස්ව. නැතින් ඇඩ්නස්ට නොදෙනී එයාගේ ගෙදරටත් මේ වෙනකොට ප්‍රොසෙස් වෙලා ඉඳපු අර යාළුවෝ 6 දෙනාම ඇවිත් මේ වෙලාවේදී ඇඩ්නස් ඩිවෝට කෝල් එකක් ඩයල් කරනවා. නමුත් ඉතින් ඩිවෝ ඉන්නේ යාඥා කරන ගමන් ඔය අතරදී තමයි මේ ගෙදර දොරටත් මොකක් හරි ඇවිත් වදින්නේ. ඒකත් එක්කම ඇඩ්නස් ඇවිත් බලනවා. එතකොට තමයි මෙයා දකින්නේ විවෘත වුණු මේ දොර එහා පැත්තේ ඉඳපු එන්ඩ්‍රෝව. නමුත් ඉතින් එන්ඩ්‍රෝ ඉන්නේ සාමාන්‍ය තත්වකින් නෙමෙයි. ඔය වෙලාවෙදි බය වෙන ඇඩ්නස් කෑ ගහනකොට අනිත් පැත්තෙන් කෝල් එක ආන්සර් කරපු ඩිවෝ අහන්නේ එන්ඩ්‍රෝ ඇත්ත එක්ක ඉන්නවද කියලා. ඒකත් එක්කම තමයි මෙතනට ලිස් කෙනේ යාළුවත් කඩාවදින්නේ. ඊළඟට ලිස් බෙස්මෝ එන්ඩ්‍රෝ වගේම අනිත් යාළුවෝ තුන්දෙනාත් මෙයා ගාවට කිට්ටු වෙනවා. ඊළඟට එකපාරටම පැනලා ඇඩ්නස්ව අල්ලගන්නවා. මේ අතරදී ඇඩ්නස්ගෙන් ලැබුණු කෝල් එක ගැන සැක කරන ඩිවෝ තනියම ගෙදරින් එළියට ඇවිත් මෙයාගේ ගෙදර පැත්තට යන ගමන් ඉන්නේ. ඔය වෙලාවෙදි තමයි කෑම බෙදලා ආයෙමත් එන ගමන් ඉඳපු ජෝගෝ මෙයා දැකලා නතර වෙන්නේ. එතෙන් වෙච්ච සිද්ධිය මෙයා යෝගෝට කියනකොට මේකෙන් කලබල වෙන යෝගෝ ඉක්මනටම අපි එහෙට යමු කියනවා. මේ වෙලාවෙදි යෝගෝ රියාස්ට එහෙට යමු කිව්වත් රියාස් කියන්නේ දැනටමත් හොඳටම හවස් වෙලා ඔයා කෙලින්ම ගෙදර යන්න ඕන කොහෙවත් යන්න බෑ කියලා. නමුත් එතකොට තවත් බලාගෙන ඉන්න බැරි වෙන යෝගෝ වගේම ඩිවෝ රියාස්වත් මගේ හැරලා පැනලා දුවන්නේ ඇඩ්නස්ගේ ගෙදරට. මේ යන අතර මගදී යෝගෝ ඇඩ්නස්ගේ අම්මට කතා කරන්න කිව්වත් ඩිවෝ කියන්නේ යාගේ නම්බර් එකක් මං ගාව නැහැ කියලා. එතකොට යෝගෝ කියන්නේ එහෙමනම් මේක විහිළුවක්ද දන්නේ නැහැ කියලා. එතකොට තමයි ඩිවෝ කියන්නේ එයා කෑ ගහපු විදියට නම් එහෙම හිතන්නත් බෑ කියලා. දෙන්නත් එක්කම කතා කරමින් මේ විදියට ඉස්සරහට ඇවිත් නතර වෙන්නේ ගමේ තිබුණු එලිමහන් තැනක. ඔතනදී තමයි සොම්බි වගේ අద్భుත හැසිරීමක් තිබුණු අතුරුදහන් වුණු මෙයාලගේ යාළුවෝ කණ්ඩායමම මේ දෙන්න ඉස්සරහට එන්නේ. ඊළඟට වටපිට බලන මේ දෙන්න දකින්නේ එන්ඩ්‍රෝ ලිස් වගේම බිස්මෝ කියන තුන්දෙනා පිහි අතේ තියාගෙන වහලවල් උඩට වෙලා බලන් ඉන්න විදිය. ඊළඟට තමයි මේ හැමෝම එකපාරටම කඩාපනින්නේ මේ දෙන්නව අල්ලගන්න. මේලෙන්නේ හොඳකට නෙමෙයි කියලා දන්න යෝගෝ ඩිවෝත් එක්කම ඊළඟට මෙතනින් පැන ගන්නවා. නමුත් මේ යාළුවෝ කණ්ඩායම දිගින් දිගටම පස්සෙන් පන්නනවා. ඒ අතරදී මේ කලබලය දැකලා එළියට ආව කීප දෙනෙක්ට සිද්ධ වෙන්නේ පොසෙස් වෙලා අමනුෂ්‍යයන් බවට පත් වෙලා ඉඳපු මේ ළමයි කණ්ඩායමෙන් පිහිපාරවල් ගන්න.
මේ විදිහට ඉස්සරහට එන හැම කෙනෙක්ම කපලා දාන ගමන් එන්ඩ්‍රෝ ඇතුළු කණ්ඩායම වීරුවෙන් කෑ ගහමින් මේ දෙන්නව අල්ලගන්න දිගටම පස්සෙන් එනවා. ඒ අතරදී ජෝගෝ වගේම ඩිවෝ පුළුවන් තරම් වේගෙන් දුවන්නේ මේලට හුණු වී ජීවිතේ බේරගන්න. මේ වෙලාවේදී තමයි මේලගේ වාසනාවට පාරේ ගිහපු ආදී වාහනේ නතර කරලා මේ දෙන්නට කියන්නේ ඉක්මනට ඇවිත් නගින්න කියලා. එතකොට තමයි ජෝගෝ ඩිවෝත් එක්කම මේ වාහනේට නැගගන්නේ. එතකොට ආදී වේගෙන් වාහනේ මෙතනින් අරගෙන යනකොට මේලව මරන්න පස්සෙන් ආව යාළුවෝ කණ්ඩායමට මේ දෙන්නවම ගැහැරෙනවා. එතනින් පස්සේ අපිට පෙන්වන්නේ ඇඩ්නාස් ටකාස් ඇතුළු තවත් ගමේ ළමයි කොට දෙනෙක්ව මේ කණ්ඩායම විසින් අල්ලගෙන එක තැනකට එකතු කරලා තියෙනවා කියලා. මේ වෙලාවේදී එන්ඩ්‍රෝ ඇඩ්නාස් ගාවටම වෙලා මෙයාව මරන්න සැරසෙනකොටම තමයි අයන් සින්දුවක් මුමුණන ශබ්දය ඇතින් ඇහෙන්නේ. ඒකත් එක්කම තමයි එන්ඩ්‍රෝ ඇතුළු යාළුවෝ කණ්ඩායම දෙපැත්තට වෙලා මෙතනට එන අයන්ට ඉඩ දෙන්නේ. ඒකත් එක්කම අයන් මේ ළඟටම ආවට පස්සේ තමයි මෙයාගේ පිටිපස්සෙන් අර අමනුෂ්‍යයා මතුවෙන්නේ. ඒකත් එක්කම තමයි ඇඩ්නාස් බයින් බැරි හන්දෙන්නේ. මේ අතරදී ආදී ජෝගෝ වගේම ඩිවෝත් එක්කම ආරක්ෂිතව ඇවිත් ඉන්නේ බස් ස්ටේෂන් එකකට. මෙතනදි තමයි ආදී යාළුව දෙන්නට කියන්නේ මේ හැම දෙයක්ම කරන්නේ උම්මු සෙබියන් කියන ගොඩක්ම දරුණු අමනුෂ්‍යයෙක් කියලා. සරලව කිව්වත් දරුවන්ගේ ආත්ම ආහාරයට අරගෙන ජීවත් වෙන ජින් කෙනෙක් කියමින් ආදි මෙතනදි කියන්නේ එයාට මනුස්සෙක්ගකත් ජීවත් වෙන්න පුළුවන් කියලා. ඔයා කොහොමද හරියටම මේවා දන්නේ කියලා ඩිවෝ අහනකොට තමයි ආදි කියන්නේ මොකද මම ඒක මීට කලින් අත්විඳලා තියෙනවා කියලා. මේකත් එක්කම ආදි පරණ කතාව කියන්න පටන් ගන්න. මීට අවුරුදු 20කට කලින් අතීතයට යන ගමන් ආදි කියන විදියට හැම දෙයක්ම පටන් අරන් තියෙන්නේ එයාගේ යාළුවා වුණු සමන් එයාගේ ඉස්කෝලේ වෝරෝ ටීචර් මැරිලා ගියා නම් හොඳයි කියපු කතාවෙන්. මොකද ආදි කියන විදියට එදා රාත්‍රියේම වෝරෝ ටීචර් මරණයට පත් වෙලා පළවෙනි චිත්‍රපටයේ බලපු අයට නම් වෝරෝ ටීචර් අනිවාර්යයෙන්ම මතක ඇති. මෙතනදී ආදි කියන විදියට එයාගේ ගමට ලොකු භීෂණයක් ඇවිත් තියෙනවා. මොකද ටීචර්ගේ මරණයෙන් පස්සේ එයාගේ යාළුවා සමන් මෝහණයකට පත් වෙලා තමයි ඉඳලා තියෙන්නේ. ඒවගේම එයාගේම අයියවත් මැරුවා කියමින් ආදි මෙතනදි කියන්නේ තවත් ගමේ ඉඳපු හරක් කුකුල්ලු වගේ සත්තුත් ගොඩක් මරලා දැම්ම කියලා. එතනින් පස්සේ සමන් සේදිවි නසාගත්ත කියමින් ආදි මෙතනදි කියන්නේ ඊළඟට මම තමයි අමනුෂ්‍ය ආත්මයට ගොදුරු වෙන්න ගියේ. නමුත් මගේ වාසනාවට මගේ හොඳම යාළුවා ආයු මාව හොයාගෙන ඇවිත් මාව බේරගත්ත කියලා. මේ කියපු කතාවත් එක්කම තමයි ඩිවෝට තේරුම් යන්නේ සියා එයාට කියලා තිබුණු කතාව ඇත්ත කියලා. එතනින් පස්සේ අපි එන්නේ පහුවෙනිදා උදේට. මෙතනදී ගමේ මිනිස්සෙක් අතහැරලා දාලා තිබුණු පරණ මාකට් එක පැත්තට එනවා. ඔතනදී තමයි මෙයා දකින්නේ එක පොදියකට මරලා දාලා තිබුණු ළමයි ගොඩකගේ මල සිරුරෝ. මේ අතරදී බස් හෝල්ට් එකේ නිදාගනිපු යෝගෝ හැරෙන්නේ නැන්දගෙන් ආව කෝල් එකක් එක්කම. මෙතනදී යෝගෝ සිද්ධ වෙච්ච දේවල් නැන්දට කියන්න හදනකොට අනිත් පැත්තෙන් නැන්ද කියන්නේ ගමේ ළමයින්ට සිද්ධ වෙලා තිබුණු අපරාධය ගැන. එදෙන් ඇඩ්නාස් ඇතුළු යාළුවෝ කණ්ඩායම මේ විදියට මරලා කියලා දැනගත්තාම හොඳටම ෂොක් වුණු යෝගෝ ඩිවෝවත් බදාගෙන ගොඩක් අඬනවා. එතනින් පස්සේ අපිට පෙන්වන්නේ ගමේ තත්වය. මේ වෙනකොට මේලගම් ඉවුරට ඇවිත් ළමයි හැම කෙනෙක්ම මෙතන මිහිදන් කරමින් අවසන් කටයුතු කරනවා. එතකොට තමයි අපිට පෙන්වන්නේ මේ පිරිස අතර ඉඳපු අයන්ව. ඔය අතරදී අයන්ගේ අම්මා පොලිසියට බැගෑපත් වෙමින් කියන්නේ යෝගෝ එයාට උදේ කතා කළා ඉක්මනටම යාව හොයලා දෙන්න කියලා. මේ අතරදී තමයි ආදිත් ගඟේ එහා ඉවුරට ඇවිත් නතර වෙලා බලන් ඉන්නේ මේ සිද්ධ වෙන දේවල් දිහා. ඔය වෙලාවේදී තමයි මෙයාව දැකපු අයන් බලාගෙන ඉන්නකොටම හිටපු තැනින් අතුරුදහන් වෙලා එකපාරටම ආදිගේ ළඟින් මතුවෙන්නේ. මේ දෙත් එක්කම ආදි බයෙන් වෙවුලනකොට අයන් මෙයාට කියන්නේ මට ඔයාව හොඳට මතකයි. ඔයාගේ හුස්ම වගේම සුවඳ මට ඒ විදියටම දැනෙනවා කියලා. එතෙන් ඔයා ගොඩක් විශේෂයි වගේම දැන් ඔයා ගොඩක් ලොකු කඩවසම් තරුණෙක් වෙලානේ කියමින් අයන් මෙතනදී කියන්නේ ඔයා දැන් ආවේ එයාලව බේරගන්න නම් හොඳටම පරක්කු වැඩි. මොකද ඔයා මොකක්ම හරි කරන්න හැදුවතින් මම මේ හැමෝම එකපාර මරලා දානවා කියලා. නමුත් එතකොට තමයි බය පැත්තකට දාපු ආදි මෙයාට කියන්නේ දැන් මං ඉස්සර ඉඳපු ආදි නෙමෙයි. දැන් මං තමුන් ගැන හැම දෙයක්ම දන්නවා. ඒ වගේම මං නවතින්නේ තමුන්ව මරලා දැම්මට පස්සේ කියලා. එතෙන් එහෙමනම් හැප්පිලා බලමු කියමින් ආදි මෙතනින් යන්නේ. ජින් යක්ෂයාගේ ස්වරූපයට හැරෙන ගමන් මොන දේ වුණත් තාමත් බයෙන් වෙවුලන ආදි හැරිලා බලනකොට අයන් මිනිස්සු කණ්ඩායම අතර ඉන්නේ. මෙතනින් පස්සේ තමයි ආදි ඇවිත් ආයමත් යෝගෝ වගේම ඩිවෝ හම්බ වෙන්නේ. ඊළඟට මෙයාලට වෙච්ච දේ පැහැදිලි කරමින් ආදි කියන්නේ ඔයාලා කිව්වා හරියටම හරි. අයන්ගේ ඇඟ ඇතුලේ තමයි ජින් යක්ෂයා ඉන්නේ කියලා. මේ වෙලාවදී තමයි ආදියාගාව තිබුණු මතුරුපු චන්තර කිහිපයක් මේ දෙන්නට දෙමින් කියන්නේ වක අරගෙන ගිහින් අයන්ගේ කාමරේ වගේම ගෙදර දොරවල් ගාවත් තියන්න. එතකොට එයා ගෙදර ඇතුලේ හිර වෙනවා. ඊළඟට මං ඇවිත් එයාව අල්ලගන්නම් කියලා. ඊළඟට තමයි කාටත් හොර රහසේ අයමත් ගමට ආව මේ දෙන්න ගෙදරට ඇවිත් මේ කියපු සැලසුම ක්‍රියාත්මක කරන්නේ. මේ විදියට මතුරුපු චන්තර ගෙදර ඇතුලෙන් එල්ලලා මේ දෙන්න පැන ගන්න හැදුවත් ඊට කලින් නැන්ද මෙහාට ආව නිසා යෝගෝ වගේම ඩිවෝ නැන්දට හම්බ වෙනවා. එතකොට තමයි නැන්දත් එක්කම අවසන් කටයුතු වලට ගිහින් ඇතුලට ආව අයන් මේක දකින්නේ. ඊළඟට අයන්ව දැකලා දැන් මේ දෙන්නත් ඉන්නේ හොඳටම බය වෙලා. මේ වෙලාවේදී අයන්ටත් අමුත්තක් දැනෙනකොට මෙයා වටපිට බලනවා. එතකොට තමයි මෙයා දකින්නේ දොර ගාව එල්ලලා තිබුණු මතුරුපු යන්ත්‍රය. ඊළඟ මොහොතේ තමයි අයන් මෙයාලට දරා ගන්නත් බැරි තරම් ලොකු ශබ්දයකින් කෑ ගහන්න පටන් ගන්න. මේ සද්ද ඇහෙනකොටම තමයි ළඟ රැකගෙන ඉඳපු ආදි ඉක්මනටම මෙහාට එන්නේ. මේ අතරදී තමයි කැරෝල් අනිත් දෙන්නත් එක්කම ආදි මේ ගෙදරට එනවා බලාගෙන ඉන්නේ. ඊළඟට මෙයාලත් මේ පැත්තට දුවගෙන එනවා. ඔය අතරදී තමයි ඇතුළට ආව ආදි අරගෙන ආව පූජා කොලයක් අයන්ගේ ඔලුවට තියාගෙන එක දිගටම මන්තර කියන ගමන් මතුරන්න පටන් ගන්නෑ.
මේ වෙච්ච දේත් එක්කම අයන් දුර්වල වෙනකොට නමුත් ඔය වෙලාවෙදි තමයි කැරොල් ඇතුළු අනිත් දෙන්නත් මෙතනට කඩා වැදිලා මෙයා අයන්ට කරදර කරනවා කියලා හිතාගෙන ආදිව පැත්තකට ඇදලගන්නේ. ඒකත් එක්කම ආදි ඔයාලා වැරදියට තේරුම් අරන් ඉන්නේ මං හදන්නේ උදව් කරන්න කියනකොට නැන්ද ඇවිත් අයන්වත් පැත්තකට කරගන්නවා. ඔය වෙලාවෙදි තමයි අයන් කෑ ගහමින් ආරක්ෂකයාට කියන්නේ මෙයා තමයි ගමේ ළමයින්ව මරලා දැම්මේ. ඒ වගේම මාවත් මරන්න අරගෙන යන්න තමයි දැන් හැදුවේ කියලා. එතකොට තමයි ආදිට මීටර් වෙන්නේ අවසන් කටයුතු වෙලාවේදී අයන් ආරක්ෂකයාට යව පෙන්වලා මේ කතාව කලින්ම සැලසුම් කරලා තියෙනවා කියලා. නමුත් ඔය වෙලාවේදී අල්ලගෙන ඉඳපු අයවත් පැත්තකට කරලා දාන ආදි එකපාරටම පැනලා නැන්දගේ අයන්ව උදුරලා අරගෙන මෙයාගේ බෙල්ල මිරිකන්න උත්සාහ කරනවා. එතනදී තමයි මං තමුන් විතරක් නෙමේ හැමෝවම මරනවා කියන අයන් සාමාන්‍ය ස්වරූපයට ඇවිත් උදව් ඉල්ලලා කෑ ගහන්නේ. ඔය දෙත් එක්කම කැරොල් ඇතුළු අනිත් තරුණයෝ දෙන්නත් ඇවිත් ආදිව පැත්තකට කරගෙන අල්ල ගන්නකොට අයන් නිදහස් වෙනවා. නමුත් ඒ අතර වාරේදී තමයි ජෝගෝ වගේම ඩිවෝ මේ ගෙදරින් පැනගන්නේ. ඒකත් එක්කම තමයි ගමේ මිනිස්සු අතර ආරංචිය පැතිරෙන්නේ ළමයින්ව මරලා දාපු අපරාධකාරයා අල්ලගෙන මේ වෙනකොට වුලන්ගේ ගෙදර ඉන්නවා කියලා. එතකොට තමයි හැම කෙනෙක්ම වගේ මේ පැත්තට එකතු වෙන්නේ. ඔය අතරදී හැංගිලා ඉඳපු ජෝගෝ වගේම ඩියෝ කතා වෙන්නේ ඊළඟට මොකද කරන්න කියලා. මොකුත්ම හිතාගන්න බෑ කියමින් යෝගෝ මෙතනදී කියන්නේ අපිත් එයාට අහුවුණුතින් අනිත් අයට වෙච්ච දේම අපිටත් වේවි. ඒක නිසා පුළුවන් තරම් හැංගිලා එමු කියලා. මේ අතරදී අපි එන්නේ පල්ලියට. ඒ වගේම මෙහෙට ඇවිත් හැංගිලා ඉඳපු අයන් මවුලවිතුමාට පොල්ලකින් පහර දෙනවා. ඔය අතර වාරේදී අයන්ගේ ගෙදර ඉස්සරහට මිනිස්සු එකතු වෙලා කෑ ගහන්නේ අපරාධය කරපු එකාව එළියට එවන්න කියලා. නමුත් ඉතින් පොලිසිය එනකන් අපි මොකුත් නොකරමු කියමින් ගමේ ප්‍රධානියා මෙයාලව සංසුන් කරනවා. ඒ අතර වාරේදී කැරොල් එක්කම අනිත් තරුණයන් දෙන්න හදිරි තර්ජනය කරලා අහන්නේ ඇයි ළමයින්ව මැරුවේ කියලා. මේ වෙලාවේදී කැරොල් මේ දෙන්නව සංසුන් කරලා ආදිකාවෙන් වාඩි වෙලා මෙයාගෙන් අහන්නේ තමුන් කොහේ ඉඳන්ද ආවේ කියලා. එතකොට තමයි ආදි කියන්නේ මගේ ගම ජටිජ්ජාජර් කියලා. මේ නම හැපු ගමන් කැරොල් කලබල වෙනකොට ආදි මෙයාගෙන් අහන්නේ අමින් ඔයාගේ නෑදෑයෙක්ද කියලා. එතකොට තමයි කැරොල් කියන්නේ ඒ මගේ තාත්තා කියලා. මේ කතාවත් එක්කම තමයි ආදි කලබලෙන් කියන්නේ එහෙමනම් ඔයා මාව දන්නවා හොඳට මතක් කරන්න මම ආදි ඒ වගේම ඔයාගේ තාත්තා තමයි අපිටත් උදව් කරේ මමත් මේ ළමයින් වගේ ගොදුරක් වෙලා හිටියේ කියලා. ඉතින් මං හැදුවේ ළමයින්ව මාරන්න නෙමේ ළමයින්ට උදව් කරන්න කියමින් ආදි මෙතනදී කියන්නේ අයන්ගේ ඇඟ ඇතුලේ තමයි යක්ෂයා ඉන්නේ අපි ඉක්මනටම අයන්ව බේරගන්න ඕන කියලා. මේ කතාව අහගෙන ඉඳපු අයන්ගේ අම්මටත් මේවා හිතා ගන්න බැරි වෙනකොට ඔය අතර වාරේදී තමයි පල්ලියේ ඉඳපු අය මයික්‍රොෆෝන් එකෙන් සින්දුවක් කියන්න පටන් ගන්න අපි සෙල්ලම් කරමු හැමෝම ඇවිත් එකතු වෙන්න කියලා. අපි හැමෝම සෙල්ලම් කරන්න එළියට එමු කියලා අයන් දිගින් දිගටම කියවනකොට ලවුඩ් ස්පීකර් වලින් මේ ශබ්දය මුළු ගමටම ඇහෙනවා. ඔය දෙත් එක්කම තමයි අපිට පෙන්වන්නේ ගමේ ගෙදරක ඉඳපු ළමයෙක් එයාගේම ඔළුව පිටිය හප්පන විදිය. ඊළඟට තමයි පොසෙස් වෙලා ඉඳපු මෙයා ගෙදරින් එළියට එන්නේ. ඔය විදියටම දැන් මේ ගමේ ඉතුරු වෙලා ඉඳපු හැම ළමයෙක්ම ගෙවල් වලින් එළියට ඇවිදගෙන යනවා. එදින් හැම පැත්තකින්ම එන ළමයි මේ විදියට එකට එකතු වෙලා ගමන් කරනකොට මේ අතරට අයන්ගේ බන්ධනයට අහුවුණු ජෝගෝ වගේම ඩිවෝත් එකතු වෙනවා. මේ අතරෙදි තමයි සද්ද අහගෙන ඉඳපු ආදි මෙතන ඉඳපු අයට කියන්නේ ඒ තමයි ජින් යක්ෂයා. ඔය කතා කරන්නේ අයන් වුණාට එයා තුම්මු කියන ජින් යක්ෂයාගේ බන්ධනයකට අහු වෙලා ඉන්නේ කියලා. මේ අතර වාරේදී ගෙවල් වල ඉඳපු එයාලගේ ළමයිනුත් නැති වෙලා කියලා දැනගන්න අම්මලා තාත්තලා කණ්ඩායම කලබලෙන් හැමතැනම මෙලව හොයන්න පටන් ගන්නකොට අයන්ගේ අම්මත් පල්ලිය පැත්තට දුවන්නේ අයන්ව හොයාගෙන. නමුත් ඒ වෙනකොටත් අයන් පල්ලියෙන් යන්න යනවා. මේ විදියට එදා හවස් වෙලා රාත්‍රියත් උදා වෙනකොට කැරල් අනිත් දෙන්නට කියන්නේ මොන දේ වුණත් අපි පොලිසිය එනකන් ඉමු කියලා. එතකොට තමයි ආදි මෙයාලට කියන්නේ පොලිසිය එනකන් ඉන්න බෑ මේක ගොඩක් බරපතලයි. පොලිසිය ආවත් කරන්න පුළුවන් දෙයක් නැහැ. ළමයින්ව බේරගන්න ඕන අපිමයි කියලා. ඔය කියනකොටම තමයි මෙයාලට දොරක් අරින ශබ්දයක් ඇහෙන්නේ. ඒකත් එක්කම මෙයාලා බලනකොට ආයුධත් අරගෙන මෙතනට ඇවිත් ඉන්නේ එන්ඩ්‍රෝ ඇතුළු කණ්ඩායම. ඔය දෙත් එක්කම මෙයාලා ඉක්මනට මේ කාමරේ දොර වහගත්තා. ඊළඟට මෙයාලා ඇවිත් දොරත් කඩන්න උත්සාහ කරනවා. ඔය අතරෙදි තමයි ආදි කෑ ගහනකොට කැරල් මෙයාගේ බැමිත් නිදහස් කරන්නේ මෙතනින් පැන ගමු කියමින්. නමුත් එතකොට තමයි අර කණ්ඩායම දොරවල් කඩාගෙන මෙතනට ඇතුළු වෙන්නේ. ඔතනදී හැමෝටම සිද්ධ වෙන්නේ මෙයාලත් එක්ක ෆයිට් කරලා ජීවිතේ බේරගන්න. කමරි මේ වෙලාවේදී මෙයාලගෙන් බේරිලා එළියට පැනගන්න ආදී එයාගේ පස්සෙන් දුවගෙන ආව කෙනෙකුත් වාහනේ දොරේ හප්පලා බිම දානවා. එතනින් පස්සේ කල්පනා කරන්නේ ආදි වගේම අනිත් ළමයි ටික කොහෙ ගියාද කියලා. ඔය වෙලාවේදී තමයි ආදිට මතක් වෙන්නේ හැම කෙනෙක්ම මෙතනදිම මරලා දානවා කියලා අයන් ගඟ ගාවදී කියපු කතාව. එතකොට තමයි අපිට පෙන්වන්නේ අයන්ගේ ඇතුලේ ඉන්න ජින් යක්ෂයාගේ බන්ධනයට අහුවුණු හැම ළමෙක්ම ඇවිදගෙන ඇවිත් මෙතන නතර වෙන විදිය. මෙතනදී අයන්වත් අල්ලගෙන එහා එවුරේ ඉඳගෙන ජින් යක්ෂයා අනිත් ළමයින්ට කතා කරන්නේ ළඟටම එන්න කියලා. එතකොට තමයි ළමයි හැමෝම ගඟේ උරට කිට්ටු වෙන්නේ. මෙතනදී ජින් යක්ෂයා උත්සාහ කරන්නේ එයාගේ බන්ධනයට අහුවුණු මේ ළමයි හැම කෙනෙක්ම ඉවුරෙන් පහලට වට්ටලා ගඟේ කිල්වල මරලා දාන්න. එතකොට මේ ගමේ ඉඳපු හැම ළමෙක්ම අවසන් වෙනවා. නමුත් ඔය වෙලාවේදී තමයි ඔක නවත්තන්න කියමින් කෑ ගහගෙන මෙතනට දුවගෙන ආව ආදී මේකට මැදිහත් වෙන්නේ. ඒකත් එක්කම තමයි අවධානය වෙනස් වුණු ළමයි ටිකත් නතර වෙන්නේ. මේ වෙලාවදී ආදී අයන්ගේ ඉස්සරහට ඇවිත් මේක නවත්තන්න කියනකොට අයන් කියන්නේ ඒකට දැන් පරක්කු වැඩි. මොකද මේ හැමෝවම මරලා දානවා කියලා. එතකොට තමයි ආදී කියන්නේ මට ඔයාව නවත්තන්න බැරි වෙන්න පුළුවන්. නමුත් ඔයාට මගේ ශරීරය ගන්න පුළුවන්. කිසි දෙයක් නොදන්න අයන් අහිංසකයි එයාට යන්න දෙන්න කියලා.
එතකොට ඔයාගේ ආත්මය අතහරිනවද කියලා එන්න අහනකොට මෙතනම දනගහපු ආදි කියන්නේ ඔව් මගේ ආත්මය ගන්න ඔයා මට ගොඩක් කරදර කරා තමයි. නමුත් දැන් ඒ වලින් වැඩක් නැහැ. ඔයා කරන ඕනම දෙයක් මාත් එක්ක කරන්න කියලා. මේ ආරාධනයත් එක්කම තමයි අයන් මෙයා ගාවට එන්නේ. ඔතනදී අයන්ගේ ශරීරය අතහරින ජින් යක්ෂයා එළියට එනවා. මොකද දැන් මෙයාට ආදිගේ ශරීරයට ඇතුල් වෙන්න අවසර තියෙනවා වගේම ඒ විදිහට ඇතුල් වුණාට පස්සේ මෙතන ඉන්න ළමයි හැමෝම එක්ක අයන්වත් එයාගේ ගොදුරක් විදියට අරගන්න පුළුවන්. ඊළඟට සුපුරුදු විදියටම ආදී එයාගේ අත මෙයාට දෙනකොට ජින් මෙයාගේ ශරීරයට ඇතුල් වෙනවා. ඒකත් එක්කම තමයි පොසෙස් වුණු ආදී වේදනාවෙන් මේ අත පෙරලෙන්න පටන් ගන්නෑ. මේ විදියට ටික වෙලාවක් දඟලපු ආදී ඊළඟට තමයි අමාරුවෙන් කතා කරමින් අල්ලාහ් අක්බර් කියන්න පටන් ගන්නවා. ඒ කියන්නේ දෙවියන් වහන්සේ තමයි ශ්‍රේෂ්ඨතම කියන අදහස. එතින් අල්ලා දෙවියන් තමයි අපේ ගැලවුම්කාරය කියන ගමන් පොසෙස් වෙලා ඉඳපු ජින්නාත්මයත් යටපත් කරගනිමින් ආදි නැගිටිනවා. ඒකත් එක්කම තමයි පොසෙස් වෙලා ඉඳපු හැම ළමෙක්ම කෑ ගහන්න පටන් ගන්න. මොකද ආදි කරන මේ දේ නිසා ජින් යක්ෂයා ඉන්නේ මේක දරා ගන්න බැරුව. ඔය අතරදී අයන්ගේ ගෙදර අර තුන්දෙනාව මරන්න හදන ළමයි කණ්ඩායමත් ආයුධ අතහැරලා ඔළුව අල්ලගෙන කෑ ගහන්න පටන් ගන්නවා. මේ අතරදී දිගින් දිගටම දෙවියන් වහන්සේ වෙනුවෙන් පූජා පාඨ කියන ආදී ටිකෙන් ටික ගම් ඉවුරට කිට්ටු වෙනවා. එතකොට තමයි අපිට පෙන්වන්නේ මේ වැඩේ නිසා ජින් යක්ෂයා ඉන්නේ ගොඩක් අමාරුවෙන් කියලා. එතනින් පස්සේ තමයි ආදි අවුරුදු ගාණක් තිස්සේ පුහුණු වෙමින් අවස්ථාව වෙනකන් බලන් ඉඳපු විදියට ජින් යක්ෂයාව සදහටම යා තුල හිර කරගනිමින් වතුරට පැනලා ජීවිතය නැති කරගන්නේ. ඒකත් එක්කම ආදිගේ මල සිරුර ගඟේ ගහගෙන ඈතට ගලාගෙන යනවා. එතනින් පස්සේ තමයි ජින් යක්ෂයාගේ මේ බන්ධනයත් අවසන් වෙලා හැම ළමෙක්ම යථා තත්වයටපත් වෙන්නේ. මෙතනදී සාමාන්‍ය අතට හැරුණු අයන් වදගලා යෝගෝ වගේම ඩිවෝ බය වෙලා හිටියත් මේ වෙලාවේදී තමයි අයන් නැවිත් යෝගෝව වැළඳගන්නේ. ඒ අතරදී අනිත් ළමයි කණ්ඩායමත් සාමාන්‍ය තත්වයටපත් වෙනවා. මෙතනින් පස්සේ අපිට පෙන්වන්නේ ආදියාට ලියපොලිය මොකුත් අරගෙන ආදිට අවසන් ගෞරව දක්වන්න ඇවිත් ඉඳපු ආයුව. ඉතින් ආදි මේ ලියුම ලියලා තියෙන්නේ මං අවුරුදු ගාණක් තිස්සේ මේ සතාට බයේ තමයි ජීවත් වුනේ. ඔයා මේ ලියුම කියවනකොට මේ යක්ෂයාත් මාත් එක්කම සදහටම නැති වේවි කියලා. එතනින් පස්සේ තමයි එලගේ කම වෙනුවෙන් ජීවිතේ පූජා කරපු වීරයාට ගමේ හැම කෙනෙක්ම ගඟට මල් දාලා ස්තුති කරන්නේ. ඉතින් මෙතනින් තමයි වක්ටු මග්රිබ් මූවී එකේ දෙවැනි පාර්ට් එකත් අවසන් වෙන්නේ. අද කතාව ගැන ඔයාලගේ අදහස පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් මේ වගේ වීඩියෝස් දෙකටම බලන්න කැමති නම් රූ සිනමා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත්ම වීඩියෝ එක දාපු ගමන් දැනගන්න බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. දැන් එන්ඩ් ස්ක්‍රීන් එකකින් ඔයාලට පුළුවන් අපි මීට කලින් අරගෙන ආව මූවීස් බලන්න. ඒ ගැනත් මතක් කරන ගමන් සමුගන්නවා. හැමෝටම සුබ දවසක්.